ආයිබෝවන් කියලා කියන අපේ යාළුවෝ ඔක්කොටම SL චමියා YouTube channel එක වෙනුවෙන් ඒ වගේම වෙනද වගේ මදත් කියනවා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න කියලා කියනවා. අද අපි ඔයාලත් එක්ක මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Realme C15 smartphone එක ගැන. ඉතින් අද වෙළඳපොරේ ඉතා ජනප්‍රිය ෆෝන් එකක් වෙලා තියෙනවා මේ Realme C15 ෆෝන් එක. ඉතින් අපි බලමු මෙච්චර මේ ෆෝන් එක ජනප්‍රිය වෙන්න හේතුව මොකක්ද? මොනවද මේකේ තියෙන විශේෂාංග කියලා අපි ඉස්සරහට කතා කරමු. මේ ෆෝන් එක ලොන්ච් කරලා තියෙන්නේ 2020 ජූලි 28. ඉතින් යාළුවනේ අපි මේ ෆෝන් එක අන්බොක්ස් කරන ගමන් මේ ෆෝන් එකේ තියෙන අනිත් විශේෂාංග ගැන කතා කරමු. මේ ෆෝන් එක ඔයාලට කලර්ස් දෙකකින් මිලදී ගන්න පුළුවන්. සිල්වර් කලර් එක සහ බ්ලූ කලර් එක. ඉතින් අද අපි ගෙනලා තියෙන්නේ සිල්වර් කලර් ෆෝන් එකක්. මේ ෆෝන් එකේ බොඩි එක බිල්ඩ් වෙලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. ඔව් ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ මේ ෆෝන් එකේ දක්නට ලැබෙන සුවිශේෂීම ලක්ෂණය මොකක්ද කියලා. 6000 mAh බැටරි එකක් මේ ෆෝන් එකට හම්බ වෙනවා. ඉතින් mAh 6000ක් කියන්නේ ඉතා හොඳ ආගයක්. වෝල්ට් 18ක ෆාස්ට් charger එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ Realme ලා කියන විදිහට මේ ෆෝන් එක ස්ටෑන්ඩ් බයි දින 57ක් තියාගන්න පුළුවන්. කෝල්ස් ගන්නවා නම් පැය 46ක් පමණ තියාගන්න පුළුවන්. Spotify use කරනවා නම් පැය 60ක් විතර තියාගන්න පුළුවන්. YouTube පැය 28ක් පමණ. ගේමින් සෙල්ලම් කරනවා නම් පැය 10ක් පමණ. ඊළඟට අපි කතා කරමු මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ ටයිප් එක විදිහට දැක් ගන්න පුළුවන් වෙන්නේ LCD ඩිස්ප්ලේ එකක්. ඩිස්ප්ලේ සයිස් එක විදිහට 6.5 ඉන්ච් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඩිස්ප්ලේ රෙසොලූෂන් එක ගැන කතා කරනවා නම් 720 by 1600 පික්සල් වලින් මේක බලා ගන්න පුළුවන්. ඩිස්ප්ලේ එකේ ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරනවා නම් මේකේ ග්ලාස් එක කෝනින් ගෝරිල්ලා ග්ලාස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ.
මේ ෆෝන් එකේ OS එක විදිහට අපිට Android 10 බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ රන් වෙන්නේ Realme ලගේම UI එකක්. ඊළඟට අපි කතා කරමු මේ ෆෝන් එකේ මේන් කැමරා එක ගැන. මේ මේන් කැමරා එක කැමරා 4කින් තමයි සමන්විත වෙලා තියෙන්නේ. 13 මෙගාපික්සල් වයිඩ් කැමරා එකකින්, ඒ වගේම තමයි 8 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් කැමරා එකක්, ඒ වගේම තමයි 2 මෙගාපික්සල් කැමරා දෙකක්. ඒ වගේම තමයි අපිට මේ කැමරා එකේ ෆීචර්ස් විදිහට බලා ගන්න පුළුවන් LED ෆ්ලෑෂ් එක, HDR, ඒ වගේම පැනෝරාමා විශේෂාංග බලා ගන්න පුළුවන්. සෙල්ෆි කැමරා එක ගැන කතා කරනවා නම් සිංගල් කැම් එකක් තමයි තියෙන්නේ, 8 මෙගාපික්සල් වයිඩ් කැම් එකක්. ඒ වගේම මේ සෙල්ෆි කැම් එකේ ෆීචර්ස් විදිහට බලා ගන්න පුළුවන් HDR පැනෝරාමා. ඉතින් අපි හිතනවා ඔයාලට මේ වීඩියෝ එක උපකාරී වෙන්න ඇති කියලා මේ ෆෝන් එක පිළිබඳ නොදත් දේවල් දැනගන්න. ඒ වගේම තමයි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙමින් අපි ඔයාලගෙන් සමුගන්නවා.